ඕකේ අයිවන අපේ YouTube channel වල හැමෝටම ඉතින් ඔන්න තවත් national fuel pass එකේ වීඩියෝ එකක් එක්ක සහ අප්ඩේට් එකක් එක්ක. ඉතින් මෙයාලා සඳහන් කරලා තිබ්බා මේක දවස් කිහිපයකට කලින් මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරා national fuel pass එකේදී ආදායම් බලපත්‍රය අංකය ලබා දෙනවා කියලා සිකුරාදා. නමුත් එයාලා කියලා තිබ්බේ එහෙම ඒක මගේ වැරද්දක් නෙමෙයි විශේෂයෙන්ම කියන්න ඕනේ. මේ එයාලා සඳහන් කරලා තිබ්බේ සිකුරාදා දෙනවා කියලා. නමුත් සිකුරාදා දුන්නේ නැහැ. ඒක සෙනසුරාදා අද ඉරිදා 31 වෙනිදාට කල් දාලා තිබ්බා. ඉතින් මේ විදි රෙජිස්ට්‍රේෂන් සඳහා වාට චැසි නම් එක දීගන්න බැරි වෙච්ච අයට චැසි නම් එකකින් වැඩේ කරගන්න බැරි වෙච්ච අයට මේ වෙද්දී අපිට සම්පූර්ණයෙන්ම ආදායම් බලපත්‍ර අංකය භාවිතා කරන අවස්ථාව තියෙනවා. ඉතින් මෙතනදී විශේෂයෙන්ම කියන්න ඕනේ මම මෙතන පර්සනල් ඩීටේල්ස් ටික මම මෙතන හයිඩ් කරලා තියෙන එක මම ඒ කියන්නේ දැන් මෙතන මට මගේ එක මම රෙජිස්ටර් කරගත්ත නිසා මම වෙන ඩීටේල්ස් ටිකක් දාලා තමයි මේක හැදුවේ. ඉතින් දැන් ඔයා රෙජිස්ට්‍රේෂන් ප්‍රොසෙස් එකට ආවන් පස්සේ මේ National Fuel Pass site එකට ආවන් පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ මුලින්ම පර්සනල් ඩීටේල්ස් ටික තියෙනවා. පර්සනල් ඩීටේල්ස් වලදී ඔයාගේ identity number එක, mobile number එක, ඊට පස්සේ OTP එක send කරලා ඒකේ OTP එක දාන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ address එක ඒ දේවල් ටික දැම්මන් පස්සේ ඊළඟ ස්ටෙප් එකට විදිහට වෙරිෆයි වුණාන් පස්සේ මෙන්න මෙතන vehicle details වලට එනවා. vehicle details වල මේ වෙද්දි vehicle number එක සහ vehicle type එක මෙතන තෝරන්න පුළුවන්. මොකද්ද vehicle type කියන එක සහ vehicle number එක මෙතනින් ඔයාලට දාන්න පුළුවන්. ඔයාගේ vehicle number එකේ එතන ඉංග්‍රීසි අකුරු තුන සහ මෙතන ඒකට අදාළ අනිත් digits ටික දාන්න පුළුවන්. ඒ වගේම මෙතනදී කලින් අපිට තිබේ chassis number එක විතරයි. මේ chassis number එක mismatch වෙච්ච අයගේ කෝඩ් ඒ කියන්නේ කොච්චර try කරත් හරියන්නේ නැති අය දැන් පුළුවන් ආදායම් බලපත්‍රයේ තියෙන අංකය භාවිතා කරන්න. මේ revenue licen number කියලා තියෙන්නේ ඒක ආදායම් බලපත්‍රය අංකය භාවිතා කරන්න පුළුවන්. මෙතන temporary revenue licen number කියලා කියන්නේ මම හිතන්නේ ආදායම් බලපත්‍රයම තමයි temporary හදාගත් එකක්. මෙතන කියන්නේ තාවකාලිකව වගේ සීන් නැත්තම් මෙතන තියෙන්නේ. මෙතන revenue licen number කියන එක දාන්න පුළුවන්. එතකොට දැන් ඔයාට chassis number එක mismatch වුණා නම් මේක හදාගන්න බැරි වුණා නම් දැන් මේ site එකට අවිල්ලා කොහොමද මේක හදන්නේ කියන එක ගැන මගේ කලින් වීඩියෝ එකක් තිබ්බේ වීඩියෝ ඉවරනකම් බලන්න. මේකේදී ඔයාට කරන්න තියෙන්නේ සම්පූර්ණ අනිත් details ටික ඔක්කොම දීලා මෙතනදී ඔයාගේ vehicle number එක දෙන්න. ඊට පස්සේ vehicle ඉංග්‍රීසි අකුරු තුන දෙන්න. මෙතන number එක දෙන්න. ඊට පස්සේ vehicle type එක තෝරන්න. ඔයාගේ car එකක්ද, three wheel එකක්ද, van එකක්ද, lorry එකක්ද මෙන්න මේ විදිහට ඔක්කොම මෙතන options ටික තියෙනවා. ඒකෙන් කැමති එක දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයාගේ අදාළ revenue licen number එක දෙන්න. ඒ කියන්නේ chassis number එක mismatch වෙච්ච අයට මේ එතන තියෙන බලාගන්න පුළුවන් options කීපයක්. මෙන්න මෙතන option එක තෝරන්න ඕනේ. නැත්නම් නැවත ගැටලුවක් එනවා ඔයාලට. මෙතනින් තෝරන්න පුළුවන් options කීපයක්. මෙන්න මෙතනින් ඔයා මේ revenue licen number එක දෙන්න. මේ තියෙන්නේ ආදායම් බලපත්‍ර අංකය. ඔයාට language එක අවුල්ලාගෙන මේක සිංහලට translate කරගන්න පුළුවන් site එකේම තියෙනවා. එතනින් revenue licen number එක දීලා මෙන්න මෙතනින් ඔයාගේ ආදායම් බලපත්‍ර අංකය භාවිතා කරන්න. ආදායම් බලපත්‍රයේ තියෙන අංකය මෙතනට දුන්නාන් පස්සේ ඔයාට diesel petrol කියන එක සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතනින් ඊට පස්සේ I am agree to the terms and condition and privacy notice කියන එකට මෙන්න මෙතන ටික් එකක් අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. දාලා ඔයාලා රෙජිස්ටර් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටික තමයි අප්ඩේට් වෙලා තිබ්බේ. වෙන කිසිම දෙයක් මේකේ වෙන අප්ඩේට් එකක් නැහැ. සම්පූර්ණයෙන් මෙතන chassis number එකට අමතරව මෙන්න මේ ආදායම් බලපත්‍ර අංකය තමයි මෙතන ඇඩ් වෙලා තිබ්බේ. ඉතින් ඒක දැන් තියෙනවා. ඒක නිසා ගැටලුවක් නැහැ. ඔයාලා දැන් මේ විදිහ national fuel pass එක හදා ගන්න පුළුවන්. හදාගත්ත ගැටලුවක් આવත් පල්ලෙන් කමෙන්ට් කරන්න සහ හදාගන්න එක පිළිබඳව ගැටලුවක් තියෙනවා නම් පොඩි සැකයක් වගේ තියෙනවා නම් නැවත වතාවත් වර්ධී කියන national fuel pass එක සම්පූර්ණයෙන්ම හදන විදිය ගැන මම කලින් වීඩියෝ එකක් කරා. ඒ වීඩියෝ එක බලන්න. එතන හැබැයි තියෙන chassis number එක ගැන විතරයි. ඉතින් ඒක නිසා එතන chassis number එක නොදා ඔයාලට පුළුවන් vehicle revenue licen number කියන එක දාන්න. ඒක දාලා ඔයාලට මේක register වෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් දැන් පුළුවන් ඔයාලට මේක ගැටලුවක් නැතුව රෙජිස්ටර් වෙන්න. එතනත් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙන් අපි කතා කරමු මේ පිළිබඳව. සහ ඒ වගේම තවත් පොඩි ඉල්ලීමක් ඔයාලා දන්න දේවල් තියෙනවා අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. මොකද ඒක ගොඩක් වැදගත් වෙයි අනිත් අයට. යාළගේ national fuel pass එක හදාගන්න අගෝස්තු 15 වෙනිදා. ඒ කියන්නේ හෙට දිනේ ඉඳන් national fuel pass එකට අනුව තමයි තෙල් ගහන්නේ. ඉතින් ඒක අප්ඩේට් එකක්. ඉතින් දැන් මේ විදිහට ආදායම් බලපත්‍ර අංකය දීලා ඔයාලට national fuel pass එක හදාගන්න අවස්ථාව තියෙනවා.